Hi guys, ඔයාලා මේක තුරන්නේ appson.lk YouTube channel එකත් එක්ක. ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. වෙනද වගේම අදත් මම ගෙනාවේ පුංචි app එකක review එකක්. ඉතින් මම අද කතා කරන්න යන්නේ සාමාන්‍ය පෙළ උසස් පෙළ ළමයින්ගේ විභාගවල ප්‍රශ්න පත්‍ර 2019 ඉඳලා 2015 දක්වා ප්‍රශ්න පත්‍ර ඇතුළත් app එකක් ගැන ඔයාලට බලන්න පුළුවන්. මේ ප්‍රශ්න පත්‍ර සියල්ලම තියෙන සෑම විෂයක කාණ්ඩයකටම අදාළ ප්‍රශ්න පත්‍ර සියල්ලම තියෙනවා. ඒ සියලු ප්‍රශ්න පත්‍ර එකම app එකකින් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම මේ app එකකින් ඔයාලට පුළුවන් මේ ප්‍රශ්න පත්‍ර සියල්ලම download කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න. ඊට අමතරව ඊට හැවෙත් තියෙන bell icon එක click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ notification එකක් ඉදිරියට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවෝ වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔයාලට Play Store එක හරහා මේ app එක download කරගන්න පුළුවන්. past paper ශ්‍රී ලංකා කියලා ගහපු ගමන් එනවා අනිවාර්යයෙන්ම. මම පල්ලා description එකේ ඔයාලට අනිවාර්යයෙන් මේ link එක දාලා තියන්න. ඊට අමතරව පළවෙනි comment එකෙත් මේකේ link එක දාලා තියන්න. ඔයාලට පුළුවන් ඒක හරහා ගිහින් download කරගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේක තමයි app එක. මෙන්න මේක open කරගත්තට පස්සේ ඉස්සරහා මෙන්න මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. ඒක ඔයාලට පේනවා ඇති මුලින්ම තියෙන උසස් පෙළ විභාගයේ ඊට අමතරව සාමාන්‍ය පෙළ ශිෂ්‍යත්වය හා දහම් පාසලේ අවසාන විභාගය කියලා කාණ්ඩ හතරක් තියෙනවා. ඉතින් යාළුවෝ ඔයාලට පුළුවන් මේකේ අපි A level වලට ගියාට පස්සේ A level වල ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් A level වලට අදාළ සියලු විෂයන් වල කාණ්ඩ ඔක්කොම කැටගරි කරලා අනිවාර්යයෙන් ඒ ඔක්කොම ඒ විදිහට පිළිවෙලට තියෙන මේ ප්‍රශ්න ඔක්කොම ප්‍රශ්න පත්‍ර සියල්ලම තියන්න ඔයාලට ඕන එකක් මේකෙන් ඇතුළට ගිහිල්ලා බලලා ඕනනම් මේ පේපරේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට අමතරව සාමාන්‍ය පෙළ විභාගෙත් ඒ විදිහම ඒ විෂයන් ටික ඒ විදිහම තියෙනවා. ඊට අමතරව ශිෂ්‍යත්වයට ගියාම ශිෂ්‍යත්වයේ ඒ ප්‍රශ්න පත්‍ර ඒ විදිහටම දිනවා. ඔයාලට බලන්න පුළුවන් ඒකට ඊට පස්සේ 2019 ඉඳන් 2015 දක්වා සියලුම මේ විභාගවල ප්‍රශ්න පත්‍ර තියෙනවා. ඉතින් යාළුවා අපි එකක් මේ විදිහට ඕපන් කරලා බලමු. ඕපන් කරාට පස්සේ ටික වෙලාවක් ගිහලා ඩවුන්ලෝඩ් වෙලා මේක ඔයාලට පේනවා මේ විදිහට. ඉතින් යාළුවා ඔයාලට පේනවා ඇති මේ තියෙන ප්‍රශ්න පත්‍ර ටික. ඔයාලට පුළුවන් මෙතනින් පල්ලෙහා තියෙන arrow එක icon එකෙන් පුළුවන් ඔයාලට අනිවාර්යයෙන් මේක පේපරේ ඩවුන්ලෝඩ් කරගන්න. අපි ඒක එකපාරක් ක්ලික් කරලා බලමු. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති download වෙනවා. මෙන්න මෙතනින් උඩින් වෙනවා download වෙලා ඉවරයි. අපේ icon මේ papers ටික අපි ගිහින් අපේ documents වලට ගිහලා බලමු කොහෙද ඒක download වෙලා තියෙන්නේ කියලා. ඔය file manager වලට යන්න. ඔය file manager වලට ගිහිල්ලා ඔය phone එකේ documents වලට යන්න. documents වලට ගියාට පස්සේ මේ පේනවා ඇති ඔයාලට 2009 PDF කියලා එකක් තියෙනවා. ඒක මේ විදිහට open කරගන්න. මෙන්න මේ විදිහට තමයි papers ටික download වෙලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ කාලේ ළමයිට ඉගෙන ගන්න විදිහක් නැතුව ඇති. ඉතින් යාළුවනේ ඔයාලට මම කියන්නේ අනිවාර්යෙන් නැති බැරි කෙනෙකුට උදව් කරන්න. මේ වගේ දෙයක් තියෙනවා කියලා එයාලට කියන්න. ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ ඉගෙන ගන්න බැරි ඇති, ඩිවයිස් එක නැති අය ඇති. ඒ හැමෝටම ඔයාලා උදව් කරන්න තියෙන විදිහ ෆෝන් එක නැත්තම් ඔයාලට පුළුවන් ක්‍රමයකට තියෙනවා ෆොටෝ කොපියක් හරි ගහලා ඒක ඔයාලට ලබා දෙන්න ඔයාලා උත්සාහ කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. අනිවාර්යෙන් මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඔයාලගේ අදහස පල්ලෙන් කමෙන්ට් කරන්න. ඊට අමතරව මේක තවත් යාළුවෙකුට වැදගත් වෙයි කියලා හිතනවා අනිවාර්යෙන් ෂෙයා කරන්න. අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරන්න. එයා පැත්තේ bell icon එක click කරන්න. යාළුවනේ ගිහිල්ලා එන්න සුබ දවසක්.